සිංහල ගීක්ෂයකට එහෙම නැත්නම් Chanux Bro YouTube channel එකටත් අපේ ගීක් යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අන්තර්ජාල සම්බන්ධතාවයක් යාළුවොත් එක්ක එහෙම නැත්නම් ඔයාගේ අනිත් devices එක්ක share කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක පාවිච්චි කරන්න වෙන්නේ ගොඩක් වෙලාවට ඔයාට wired connection එකක් නැත්නම් ළඟපාත Wi-Fi router එකක් නැත්නම් ඔයා මග කොහේ හරි යන ගමන් නම් ඔයාට අන්තර්ජාල සම්බන්ධතාවයක් අනිවාර්යෙන් අවශ්‍ය වෙන වෙලාවකදී ඔයාට පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා ඔයාගේ යාළුවන්ට අන්තර්ජාලය බෙදලා දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ laptop එකට ඔයාගේ අනිත් devices වලට ඔයාගේ tablet එකට අන්තර්ජාලය පාවිච්චි කරන්න පුළුවන් විදිහට share කරන්න. මේකට අපි කියනවා Wi-Fi hotspot එකක් දානවා කියලා. ඉතින් ගොඩක් අය මේ ගැන මගෙන් අහලා තිබුණා. සමහර අය මේ ගැන දන්නවත් ඇති. ඉතින් දන්න අයට නොදන්න අය හැමෝටම අලුත් දේවල් ටිකක් කියලා දෙන්න තමයි අද අපි Wi-Fi hotspot ගැන කතා කරන්නේ. ඉතින් ඔයාගාව iPhone එකක් තිබ්බත් ඔයාගාව Android phone එකක් තිබ්බත් ඔයාගේ ඕනම smartphone එකකින් ඔයාගේ ඕනම smartphone එකකට සහ laptop එකකට සහ ඕනම Wi-Fi device එකකට අන්තර්ජාලය share කරන්න, internet share කරන්න මේක හරහා ඔයාලට හැකියාව ලැබෙනවා. අද අපි බලමු කොහොමද Wi-Fi hotspot එකකින් Wi-Fi share කරන්න කියලා. ඉතින් මම කලින් කිව්වනේ මේක ඔයාගේ Android phone එකේ කරන්නත් පුළුවන් iPhone එකේ කරන්නත් පුළුවන් කියලා. මම මේකේ දෙකම කරන හැටි තමයි දැන් පෙන්වන්න යන්නේ. මුලින්ම මම Android phone එකකින් මේක කරන හැටි බලමු. ඉතින් මම මගේ Galaxy Note 8 එකෙන් තමයි ඔයාලට මේක පෙන්වන්න යන්නේ. ඔයාලට පුළුවන් මේ උඩ තියෙන shortcut panel එක මේ විදිහට open කරන්න. මේක පොඩ්ඩක් පහළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට hotspot icon එක. ඔයා මේක එක සැරයක් press කරන්න එපා. හැම වුණොත් on වෙන එක වෙන්නේ. මේක settings ගැන ඔයා දැනගන්න ඕන නිසා මේක පොඩ්ඩක් press කරගෙන ඉන්න. එතකොට ඔයා මේකේ settings වලට යනවා. ඔන්න දැන් ඔයාලට පුළුවන් ඔයාගේ මේ device එකේ Wi-Fi name එක වෙනස් කරන්න. ඒ වගේම ඔයාලට මේකට password එකක් දාන්නත් පුළුවන්. ඉතින් මේකේ වැදගත්කම තමයි මේක දැන් ඔයාගේ device එක දැන් Wi-Fi router එකක් විදිහට තමයි වැඩ කරන්න යන්නේ. එතකොට ඔයාගේ internet share කරන device එක මොකක්ද කියලා අඳුරගන්න තමයි මේ Wi-Fi hotspot එකට ඔයාලට name එකක්, device name එකක් දෙන්න වෙන්නේ. අනිත් එක තමයි password එක වැදගත්ම දේ. ඔයා බැරි වෙලාවත් password එකක් දැම්මේ නැත්නම් ඔයා Wi-Fi hotspot එක on කරපු ගමන් අවට ඉන්න ඕනම කෙනෙකුට ඔයාගේ phone එකේ තියෙන data පාවිච්චි කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා මතක තියාගන්න අනිවාර්යෙන් device name එක සහ password එක මේකට යොදන්න. ඒ වගේ මතක තියාගන්න ඕනේ මේ දේවල් දාලා අපි මේවා enable කරන අවස්ථාවේදී ඔයාගේ phone එකේ Wi-Fi on වෙලා තියෙන්න බෑ. ඉතින් ඒකට මේගොල්ලෝ notification එකකුත් වෙනමම දෙනවා. මම මේක open කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි hotspot එක on වෙන්නේ. ඉතින් මේක on වුණා කියලා පෙන්වන්න මේ විදිහ icon එකක් phone එකේ උඩිනුත් අපිට බලා ගන්න පුළුවන්. ඔන්න දැන් මගේ Note 8 එකේ තියෙන internet අනිත් ඕනම device එක පාවිච්චි කරන්න සූදානම් විදිහට තමයි හැදිලා තියෙන්නේ. මම දැන් මගේ Nova 2i එක අතට ගන්නවා. මේකේ ඇත්තටම SIM එකක් නැහැ. ඒ හින්දා මට internet යන්න විදියක් නැහැනේ. මේ වෙලාවේ මම Wi-Fi හරහා තමයි මගේ dialog router එකට connect වෙලා ඉන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ Wi-Fi on කරපු ගමන් අපේ Galaxy Note 8 එකේ Wi-Fi එක මේ විදිහට පෙන්නනවා. අපි අර වෙනස් කරපු නම මේක ක්ලික් කරාට පස්සේ අපිට password එක දෙන්න ඕනේ. අපි Chanux Bro කියලාමයි password එක දුන්නේ. මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔන්න දැන් Nova 2i එකේ SIM එකක් නැතත් අපේ Note 8 එකේ internet connection එක පාවිච්චි කරලා අන්තර්ජාලය පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මේක රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඉන්ටර්නෙට් යන්නේ නැහැ කනෙක්ට් වුණාට. මොකද හේතුව තමයි මම තවමත් මගේ Note 8 එකේ data on කරලා නැහැ mobile data. මොකද ඒ data වලින් තමයි මේ Nova 2i එකට මම data දෙන්න යන්නේ. ඒ නිසා ඔයා මතක ඇතුව ඔයාගේ hotspot එක හදන device එකේ mobile data on කරන්න ඕනේ. මෙතනදී ඔයා ඉගෙන ගන්න දෙයක් තියෙනවා. අනිවාර්යෙන් ඔයා වෙනත් devices වලට ඉන්ටර්නෙට් දෙනවා නම් ඔයාගේ device එකේ තියෙන අන්තර්ජාල සම්බන්ධතාවයෙන් තමයි data කැපිලා යන්නේ. ඉතින් ඒ නිසා ඒක ගැන ඔයා අනිවාර්යෙන් අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් hotspot ගැන වැඩිදුර කතා කරන්න කලින් අපි බලමු මේක iPhone එකේ කොහොමද enable කරන්න කියලා. ඔයාලට පුළුවන් iPhone එකේ settings වලට යන්න. ගිහිල්ලා මෙතන වෙනම Wi-Fi hotspot කියලා option එකක් තියෙනවා. හැබැයි මේක disable වෙලා තියෙන්නේ. මොකද මම කලින් කිව්වා ඔයාගේ phone එකේ අනිවාර්යෙන් Wi-Fi off කරලා තියෙන්න ඕනේ. ඒ වගේ mobile data on කරලා තියෙන්න ඕනේ මේක පාවිච්චි කරන්න නම් කියලා. අපිට දැන් පුළුවන් මේ විදිහට ගිහිල්ලා Wi-Fi off කරන්න පළවෙනියට. ඒ වගේ mobile data off කරන්න. දැන් මේක enable වුණා. දැන් මේක ඇතුළට අපි ගියාට පස්සේ කලින් විදිහටම ඔයාගේ password එකක් මේගොල්ලෝ දෙන්න පුළුවන් විදිහට මේක නිර්මාණය කරලා තියෙනවා. ඔයාට අවශ්‍ය නම් මේක වෙනස් කරගන්න පුළුවන්. ඔන්න දැන් අපිට හැකියාව තියෙනවා ඔයාගේ අතේ තියෙන Android phone එක වුණත් ඔයාගේ අතේ තියෙන iPhone එක වුණත් Wi-Fi router එකක් විදිහට Wi-Fi modem එකක් විදිහට පාවිච්චි කරන්න ඔයාගේ mobile data ඔයාගේ internet අනිත් අයත් එක්ක එහෙම නැත්නම් ඔයාගේ අනිත් devices එක්ක share කරන්න. ඉතින් මම ස්මාර්ට්ෆෝන් එකට මේක කනෙක්ට් කරන හැටි පෙන්නුවා. දැන් අපිට පුළුවන් මේ විදිහට අපේ ලැප්ටොප් එකේ Wi-Fi on කරන්න. මේ වෙනකොට අපි කනෙක්ට් වෙලා තියෙන එකට යටින් ඔයාලට පේනවා ඇති මේ Note 8 එකේ Wi-Fi connection එක පෙන්වනවා. මම මේ විදිහට කනෙක්ට් කරලා password එක දුන්නාට පස්සේ automatically connect වෙනවා. ඔන්න දැන් අපිට පුළුවන් ෆෝන් එකෙන් වගේම ලැප්ටොප් එකෙනුත් එහෙම නැත්නම් Wi-Fi enable ඕනම device එකකින් මේ විදිහට අන්තර්ජාලය පාවිච්චි කරන්න සුපුරුදු විදිහට.
ඉතින් ඔයා මේ විදිහට හොට්ස්පොට් එකක් හැදුවට පස්සේ සමහර විට ඔයාගේ යාළුවෝ කීප දෙනෙක් මේකට කනෙක්ට් වෙලා ඉන්න පුළුවන්. අපි හිතමු ඔයා ලයිබ්‍රරි එකේදී කැම්පස් එකේදී ඉස්කෝලේදී මොකක් හරි වැඩක් කරන්න එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් එකක් වගේ කරද්දී මේ විදිහට ෂෙයා කරා කියලා. එහෙම නැත්නම් ගෙදරදී ඔයාගේ ඩිවයිස් කීපයක් මේකට කනෙක්ට් කරා කියලා. ඊළඟට ඔයාට එන ප්‍රශ්නේ තමයි මේ වෙනකොට ඩිවයිසස් කීයක් මේකට කනෙක්ට් වෙලා තියෙනවද කියන එක. ඉතින් මේකත් ඔයාට මේ Wi-Fi settings ඇතුළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ වෙනකොට මගේ Huawei Nova 2i එකයි මගේ laptop එකයි තමයි මේකට කනෙක්ට් වෙලා තියෙන්නේ. ඔයාට පේනවා ඇති මේක ලිස්ට් එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ address එක. අවශ්‍ය නම් මේවා බෑන් කරලා දාන්න පුළුවන් හැකියාව සමහර ඩිවයිසස් වලදී දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ දැන් Android සහ iPhone වලදී මේක කනෙක්ට් වෙන්නේ කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට මම හැමදේම එක්ස්ප්ලেইন කරා. මම ඔයාලට තව එක එක්සැම්පල් එකක් පෙන්නන්නම්. මොකද Android එක ඩිවයිසස් වලට මේ දේවල් වෙනස් වෙන නිසා. උදාහරණයක් විදිහට Nova 2i එකෙත් අපිට මේ විදිහට notification panel එක open කරාට පස්සේ මෙන්න මේ විදිහට hotspot icon එක බලා ගන්න පුළුවන්. මේකේ settings ඇතුළට ගියාට පස්සේ මේකේ options කීපයක්ම තියෙනවා. device name එක වෙනස් කරන්න පුළුවන්. කලින් වගේම password එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අමතරව මේකේ data limit කරන්න පුළුවන් හැකියාවත් ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට තමයි දීලා තියෙන්නේ. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ මේක පාවිච්චි කරනකොට අපි අවධානය යොමු කරන්න ඕන තැන් මොනවද කියලා. පළවෙනි එක තමයි ඔයාගේ main device එක hotspot එක නිර්මාණය කරන device එකේ තමයි data කැපෙන්නේ කියලා මම ඔයාලට මීට කලින් කිව්වා. ඒ නිසා ඔයා ඒ ගැන අවධානය යොමු කරන්න ඕනේ. ඔයා Wi-Fi password එකක් දැම්මේ නැත්නම් බැරි වෙලාවත් ඔයාගේ data ටික ඉක්මනටම කැපිලා යන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා ඒක ප්‍රවේශමෙන් පාවිච්චි කරන්න ඔයා දැනගන්න ඕනේ. අනිත් එක තමයි ඔයා hotspot දාන device එකේ battery එක ඉක්මනට drain වෙන්න මේක උදව් වෙනවා. එහෙම නැත්නම් මේක නිසා battery එක ඉක්මනට drain වෙනවා. හේතුව තමයි ඔයා mobile data තමයි on කරලා තියෙන්නේ. ඒ වගේම ඔයා hotspot එක හරහා මේක හැමෝටම යවනවා ෂෙයා කරනවා. ඉතින් මේ දෙක නිසාම වෙනදට වඩා ගොඩක් ඉක්මනට එහෙමත් නැත්නම් fast ඔයාගේ battery එක drain වෙනවත් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. අනිත් එක තමයි ඔයාගේ main device එක එහෙම නැත්නම් hotspot කරපු device එකට අන්තර්ජාල සම්බන්ධතාවයේ එන speed එකට වඩා අඩු වේගයකින් තමයි ඔයා ෂෙයා කරන අනිත් devices වලට යන්නේ. මොකද මේක air through ඒවට travel කරන්න ඕනේ data හැම දෙයක්ම. ඒ වගේම මේ වගේ තියෙන Wi-Fi hardware අනුවත් මේකේ speed එක වෙනස් වීමක් සිද්ධ වෙනවා. ඉතින් එන්න ඒවා ඔයා අනිවාර්යෙන් දැනගෙන සිටිය යුතුයි. අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඒ වගේම ඔයා මේවා ගැන තව මොන හරි දේවල් දන්නවද? ඔයාට මොන හරි ප්‍රශ්න තියෙනවද? මේ හැම දෙයක්ම පළලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අපිට ඉස්සරහ වීඩියෝ වලදී මේ දේවලුත් සාකච්ඡා කරන්න පුළුවන් වෙයි. ඒ වගේම ඔයාගේ යාළුවෙක් දැනුවත් කරන්න ඔයාගේ social media වල මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහලා Chanux bro කියලා search කරලා මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. පළලා තියෙන රතු පාට subscribe button එක click කරොත් විතරයි මගේ වීඩියෝස් upload කරාම ඔයාලට notification එකක් එන්නේ. මේ තියෙන social media මාව like කරන්න, follow කරන්න, සිංහලෙන්ම tech education update ඔයාගාවට ගෙන්න ගන්න. අද සිංහල geek show එකත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි ගල් සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් අපි ඉක්මනට හම්බෙමු.